ඔයාලටත් මෙන්න මේ වගේ ප්‍රශ්න වෙලා තියෙනවද බලන්නකෝ. ඔව්වනේ දැන් තමයි ක්ලාස් එකක් ඉවරුනේ. හරි ඉතින් මේ අපි උදේ කතා කරගන්නත් බැරුණානේ මේ කොතනින්ද අපි නැවැත්තුවේ ඩිස්කෂන් එක අපේ? ඔව් අපි නැවැත්තුවේ පොඩ්ඩක් බලන්න. මෙන්න මෙතන. Yeah, I can remember the point we stopped. So, shall we start discussing? ඉතින් අපිට ඉක්මනට ඉවර කරගන්න පුළුවන් නේද? මේ කොයා ගිනෝගේ වලකට පෙර. හරි දැන් එතකොට අපිට පටන් ගන්න ඕනේ මෙන්න මෙතන. ඔව් මෙන්න මෙතනින්. අලිගට පෙර මං ගිනවා කිව්වා. නෑ වෙන්න බෑනේ. මට මේක මතක නෑනේ. අනිත් එක මම දැක්කෙත් නෑ වෙන කාලෙකේ. නෑ අනේ මම එහෙම එකක් කිව්වේ නෑ. ඔව් ඔයා කිව්වනේ මම බයි කියද්දි ඔක් කියලා ගියේ. මොකක්ද එකක්? see you later අලිගට පෙර කියනනම් මොකක්ද එකක් කිව්ව නේද? ඔව් අනේ මම කිව්වා මට හොඳට මතකයි. අයියෝ ඔයා වැරදිටනේ තේරුම් ගන්න තියෙන්නේ. මම කිව්වේ අලිගට පෙර නෙමෙයි ඇලිගටර් කියලා. අවුල තේරෙන්නේ නැහැ. ඒකයි ඉන්නකෝ මම ඒක පැහැදිලි කරන්න. ඔව්වනේ ඒක ඉංග්‍රීසි වර්ඩ් එකක් තමයි. මම ඉතින් අර good bye කියන වෙනුවට කිව්වේ see you later ඇලිගටර් කියලා. අයියෝ ඒක දන්නේ නැද්ද? දැනගන්න එපා යන්නේ. ඔය අලුත් words ඉංග්‍රීසි වලට එන. ඉතින් ඔයා දැන් ඉංග්‍රීසි ඉගෙන ගන්න එකේ ඔයත් දැනගන්න ඕනේ. නැත්තම් වැඩක් නෑනේ. නේ කියන්නේ good bye කියන එකට තව සිනොනිම් එකක්ද? මම දැනන් හිටියේ නෑනේ. ඒක තමයි යන්නේ. මම මේ ඉගෙන ගන්න ඕනේ දැන් මේ ඉංග්‍රීසි ඉගෙන ගන්න එකේ ඔය අලුතෙන් එන words එම ඉගෙන ගන්න ඕනේ. නැත්තම් හරියන්නේ නෑනේ. ඔව් ඒක තමයි. thank you මට කිව්වට. ඉතින් ගොඩක් වෙලාවට මෙන්න මේ විදිහේ ප්‍රශ්න වලට ඔයාලට මූණ දෙන්න වෙලා තියෙන්න පුළුවන් ඉංග්‍රීසි භාවිතාවේදී. ඒ කියන්නේ දැන් අපේ මව් භාෂාව සිංහලනේ අපි ඉංග්‍රීසි ඉගෙන ගන්න අමතර භාෂාවක් විදියටනේ. ඉතින් එතකොට අපි ගොඩක් දෙනෙක් පුරුදු වෙලා තියෙන්නේ ට්‍රැඩිෂනල් මෙතඩ් එකට ඉංග්‍රීසි යූස් කරන්න. ඒ කියන්නේ පරණ විදියට. කියන්නේ එහෙම නැත්නම් අපිට පොඩි කාලේ ටීච් කරපු විදියට එහෙම නැත්නම් අපි එක කොටුවක එක රාමුවක හිර වෙලා තමයි ඉංග්‍රීසි යූස් කරන්න බලන්නේ. හැබැයි දැන් ලෝකයේ දියුණු වෙන්න ඉංග්‍රීසි නේටිව් ස්පීකර්ස්ලා ඒ කියන්නේ ඉංග්‍රීසි මව් භාෂාව විදියෙන් කතා කරන අයත් අලුත් විදිහේ ෆැෂනබල් විදියට ඉංග්‍රීසි යූස් කරනවා. ඉතින් ලෝකෙ දියුණු වෙනාත් එක්ක අපිට එකතැන ඉන්න බෑනේ. ඉතින් අපි දැනගන්න ඕනේ මේ වගේ ෆැෂනබල් ඉංග්‍රීසි words, new English words අපේ day to day life එකේදී කියන එදිනෙදා භාවිතයේදී කොහොමද හසුරවන්නේ කියලා. life එකේදී අපි ගොඩක්ම යූස් කරන word එකක් තමයි goodbye කියන්නේ. එහෙම නැත්නම් bye කියන එක. ඉතින් මෙන්න මේ word එකට මම හිතුවා අලුත් දේවල් ටිකක් ඔයාලගේ දැනුමට එකතු කරන්න. ඉතින් අද lesson එක තමයි interesting ways to say goodbye. ඒ කියන්නේ ලස්සන විදියට goodbye කියන්න ඉගෙන ගමු. ඉතින් මම මේ lesson එක විශේෂයෙන්ම කරන්න හිතුවේ ගොඩක් දෙනෙක් goodbye එහෙම නැත්නම් see you later, see you again ඔන්න ඔය වගේ words තමයි use කරන්නේ එදිනදා භාවිතයේදී. ඉතින් අද මම මේකෙන් ඔයාලට ලස්සන විදි කිහිපයක් ගෙනත් දෙනවා. එතකොට ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ English with Sathya සිංහල YouTube channel එකත් එක්ක. මම මේ channel එකෙන් basic English ළඟට spoken English තමයි වැඩිම focus කරන්නේ. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක බලන්නේ first time නම් මගේ අනිත් videos උත් බලන්න. ඒ වගේම අමතක නොකර bell icon එක activate කරලා channel එක subscribe කරලා තියාගන්න. මොකද මම අලුත් වීඩියෝ එකක් දැම්මම ඔයාලට notification එන්න ඕනේ. එතකොට තමයි ඔයාලා බලන්නේ. එහෙම නැත්නම් bell icon එක ඔයාලා touch කරලා නැත්නම් activate කරලා නැත්නම් ඔයාලට notification එන එකක් නෑ. මම අලුත් වීඩියෝ එකක් upload කරාම ඉතින් මම එහෙම දැන් මේ දවස්වල ගොඩක් දෙනෙක් ගෙවල් වල ඉන්න නිසා මම තනින් සමහර වෙලාවට videos upload කරනවා අලුත් විදියේ lessons ගොඩාරයක් spoken English වලට. ඉතින් අනිවාර්යයෙන්ම subscribe කරලා bell icon එක activate කරලා තියාගන්න. අපි ඉගෙන ගන්න first විදිය තමයි see you later alligator. See you later alligator. එහෙම නැත්නම් අපිට මේක තව ලස්සන විදියට කියන්න පුළුවන් see ya later alligator. See ya later alligator. ඒ විදියට කියන්න පුළුවන්. මේකත් නිකන් goodbye කියන එක තමයි. ඒ කියන්නේ අපි කෙනෙක්ව හම්බ වෙලා කතා බහ කරලා අපි යන්න ලෑස්ති වුණාම goodbye කියනවා වෙනුවට අපිට කියන්න පුළුවන් see ya later alligator. See ya later alligator. සමහර අය දන්නේ නැති මේ alligator කියන word එක සතෙක්ගේ name එක. ඒ කියන්නේ අපි alligator කියලා mean කරන්නේ ඉංග්‍රීසි වල කිඹුලට වඩා පොඩි සතෙක්. ඉතින් ශ්‍රී ලංකාවල නම් ඒක මේ අර තලගොයා කියන සතාටත් use කරනවා alligator කියන එක. ඉතින් මේ phrase එක see you later alligator කියන එක අපිට use කරන්න පුළුවන් friendsලා. ඒ කියන්නේ අපේ friendsලාත් එක්ක අපිට කිට්ටුම කට්ටියත් එක්ක. ඒ කිව්වේ මේක informal.
informal කියලා කියන්නේ formal නෙමෙයි. ඒ කිව්වේ අපේ ළඟම ඉන්න යාළුවෝ, ඊළඟට ගෙදර අය, siblingsලා ඒ කට්ටියත් එක්ක. ඉතින් අපිට මේක use කරන්න බෑ අපේ sir කෙනෙක්ට, miss කෙනෙක්ට, ඊළඟට අපේ office එකේ boss එක්ට කියන්න බෑ අපිට see you later alligator කියලා. ඒ කියන්නේ ඒක හරිම informal විදියක්. ඉතින් මේක casual informal use කරන්න පුළුවන් phrase එකක් goodbye වෙනුවට. අපි example එකක් බලමුකෝ. I have to run to the station. See you later alligator. I have to run to the station. See you later alligator. ඒ කිව්වේ මට ඉක්මනට ස්ටේෂන් එකට යන්න ඕනේ. අපි පස්සේ හමු වෙමු කියන එක තමයි I have to run to the station. See you later alligator. farewell melody කියන්නේත් informal විදියේ phrase එකක්. ඒ කිව්වේ casual. ඒ කියන්නේ ඔයාලගේ friends ලට කියන්න පුළුවන් එකක් තමයි farewell melody කියන්නේ. melody කියලා කියන්නේ මොකක්ද? melody කියලා කියන්නේ නිකන් friend කෙනෙක්ට buddy, dude අපි කියන්නේ නිකන් මචං කියන එක. අන්න ඒ වගේ තමයි melody කියලා අපි mean කරන්නේ. ඉතින් ඔයාලට example එකක් විදිහට කියන්න පුළුවන් I am already late to the school. I will meet you in the morning. farewell melody. ඒ කියන්නේ මම ඉස්කෝලේ යන්න දැනටමත් පරක්කු වෙලා තියෙන්නේ. මම උදේට ඔයාව හමු වෙන්නම්. farewell melody. දැන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ පොඩ්ඩක් rude විදියේ phrase එකක්. ඒ කියන්නේ ඔයාලා තරහ ගිය වෙලාවට එහෙම නිකන් යන්න අන්න ඒ විදියට කියන්න ඕන නම් English වලින් අපිට goodbye කියන්න බෑනේ. We have to tell something like something rude. ඒ කියන්නේ පොඩ තරහ පෙන්වන්න ඕනේ word එකක් use කරන්න. ඉතින් අන්න ඒ වෙලාවට ඔයාලට පුළුවන් මෙන්න මේ be gone කියන phrase එක use කරන්න. අපි එකෙන් example sentence එකක් බලුවොත් එන්නේ මෙන්න මෙහෙම. Be gone from my sight. Be gone from my sight. ඒ කියන්නේ මට පේන්නවත් එන්නේ නැතුව යන්න. අන්න ඒ විදිහේ rude විදිහකට ඔයාලට යන්න එහෙම නැත්නම් goodbye වගේ කියන්නේ පිටව යන්න කියන අවස්ථාවකදී use කරන්න පුළුවන් word එකක් තමයි be gone. ඉතින් ඔයාලා මතක තියාගන්න මේක rude and quite informal විදියක්. ඉතින් මේක ඔයාලගේ bossලත් එක්ක ඔයාලට වැඩි professional කට්ටියත් එක්ක නිකන් ඔයාලට තරහ ගියා පළියට කියන්න බෑ be gone කියලා. තව interesting goodbye කියන phrase එකක් තමයි sayonara. sayonara. ඉතින් ඔයාලා හැමෝම දන්නවා මේක Japanese word එකක්. sayonara කියන්නේ Japanese වලින් goodbye කියන එක. ඉතින් මේක Japanese word එකක් වුණාට දැන් English වලත් මේ word එක use වෙනවා. නිකන් fashionable English word එකක් විදියට sayonara කියන එක use වෙනවා. හැබැයි ඔයාලා මතක තියාගන්න ඕනේ මෙන්න මේ sayonara කියන එක ඒ කියන්නේ නිකන් අර goodbye කියනවා වගේමත් අපිට use කරන්න පුළුවන්. Okay මෙන්න මේ විදියට. example sentence එකක් බලමුකෝ. මෙන්න මේ විදියට කියන්න පුළුවන්. I am going to the shop. sayonara. මම shop එකට යනවා. goodbye කියනවා. වෙනුවට අපිට කියන්න පුළුවන් I am going to the shop. sayonara. ඉතින් ඔයාලා තව මතක තියාගන්න ඕන දෙයක් තමයි මේක use කරන්න පුළුවන් නිකන් bad situation එකකදී. එහෙම නැත්නම් කියන නරකක් වෙයි කියනවා වගේ situation එකකදී. උදාහරණයක් වශයෙන් මෙන්න මෙහිම. ඔයා හරියට date එක plan කරේ නැත්නම් වගේ girlfriend sayonara කියලා යයි කියලා. අන්න ඒ වෙලාවට if you don't plan the date properly your girlfriend will say sayonara. ඒ කියන්නේ නිකන් අර මේ එයා bye කියලා යයි අන්න ඒ වගේ sayonara කියලා මෙයයි අන්න ඒ වගේ situation එකකදී use කරන්න පුළුවන් word එකක් තමයි sayonara කියන්නේ. fare thee well. fare thee well. මේ thee කියන word එක thee කියලා English වලින් කියන්නේ you කියනවා වෙනුවට. අපි මේ thee කියලා use කරන්නේ archaic English වලින්. archaic English කියන්නේ මොකක්ද? ඒ කියන්නේ පරණ කාලේ use කරපු English. ඔයාලා Robin Hood series එක බලලා තියෙනම් අන්න ඒකේ ගොඩක් වෙලාවට මෙන්න මේ thee ඔය වගේ archaic English words use වෙනවා. ඉතින් මේ fare thee well. farewell කියන්නේ අපි මොකක් හරි අවසානයේටනේ. දැන් ඔය තියෙන්නේ farewell parties අන්න ඒ වගේ. ඉතින් fare thee well කියලා කියන්නේ goodbye කියනවා වෙනුවට use කරන phrase එකක්. උදාහරණයක් විදියට බලමුකෝ. example එකක් විදියට please care about your health. please care about your health. fare thee well. please take care of your health. fare thee well. ඒ කියන්නේ ඔයාගේ සෞඛ්‍ය ගැන සැලකිලිමත් වෙන්න goodbye කියනවා විදියට තමයි මෙන්න මේ විදියට sentence එක අපිට use කරන්න පුළුවන් fare thee well කියන phrase එක use කරලා. හරි අපි කලින් ඉගෙන ගත්තනේ මේ Japanese sayonara කියන word එක English වලින් goodbye වෙනකොට use කරනවා කියලා. අපි දැන් ඉගෙන ගන්න යන්නේ තවත් interesting word එකක්. මේක එන්නේ Spanish වලින්. ඉතින් මේ phrase එක තමයි hasta la vista friend.
hasta la vista friend. මේක ස්පැනිෂ් ෆ්‍රේස් එකක් goodbye කියනකොට. ඒකට අපිට ඉංග්‍රීසි වලින් යූස් කරන්න පුළුවන් විදිහේ ෆ්‍රේස් එකක් තමයි මේක hasta la vista friend. ඉතින් මේක හරියම ක්‍රියේටිව් විදියක්. ඒ කියන්නේ ලස්සන විදියක් goodbye කියන්න පුළුවන්. මේක මගේ කැමතිම වර්ඩ් එකක් goodbye කියනවා වෙනුවට අපිට කියන්න පුළුවන් hasta la vista friend. ඒ කියන්නේ see you later, see you again, goodbye කියන වගේ මීනින් එකක් දෙන්නේ. උදාහරණයක් විදිහට බැලුවොත් my taxi has come, hasta la vista friend. My taxi has come, hasta la vista friend. ඒ කියන්නේ මගේ ටැක්සි එක ඇවිල්ලා මම යනවා goodbye කියනවා වගේ තමයි මෙන්න මේ වර්ඩ් එක යූස් කරාම එන මීනින් එක. ඉතින් ඊළඟට මම කියලා දෙන්න යන්නේ ස්පැනිෂ් වලින් ආපු වර්ඩ් එකක්. ඒක තමයි adieu amigo. Adieu amigo. Adieu amigo. ඒ කියන්නේ goodbye කියන වර්ඩ් එකම තමයි. ඉතින් මේකත් ඔයාලට යූස් කරන්න පුළුවන් ඔයාලගේ friends ලත් එක්ක casual යූස් කරන්න පුළුවන් විදියක් තමයි adieu amigo කියන්නේ. එක්සැම්පල් එකක් විදිහට බැලුවොත් අපිට මෙන්න මේ විදිහට කියන්න පුළුවන්. I have to catch the train at time. Adieu amigo. I have to catch the train at time. Adieu amigo. ඒ කියන්නේ මට වෙලාවට කෝච්චිය අල්ල ගන්න ඕනේ. ගිහින් එන්නම් bye කියන වගේ මීනින් එකක් තමයි මේ සෙන්ටෙන්ස් එකෙන් ඔයාලට දෙන්නේ. next phrase එක තමයි drop in again. Drop in again. ඒ කියන්නේ නැවත එන්න, ආපහු එන්න, ගිහින් එන්න, අන්න ඒ වගේ මීනින් එකක් දෙන විදියක්. ඉතින් මේක ඔයාලට formal විදිහට use කරන්නත් පුළුවන්, informal විදිහට use කරන්නත් පුළුවන්. ඉතින් අපි example එකක් බලමුකෝ. It was nice to see you. Drop in again. It was nice to see you. Drop in again. ඒ කියන්නේ ඔයාව දැක ගැනීම සතුටක්. ආපහු එන්න, ගිහින් එන්න. ඔන්න ඔය වගේ අවස්ථාවලදී අපිට use කරන්න පුළුවන් word එකක් තමයි drop in again. Drop in again. හරි දැන් ඉතින් ඔන්න අපි ජැපනීස් වර්ඩ් එකක් ඉගෙන ගත්තා, ස්පැනිෂ් වර්ඩ්ස් දෙකක් ඉගෙන ගත්තා. දැන් අපි ඉගෙන ගන්න යන්නේ ඉතාලියන් වර්ඩ් එකක්. ඒ තමයි ciao ciao. Ciao ciao. Ciao කියන්නේ goodbye කියන එක. එතකොට නිකන් bye කියන්නේ අන්න එහෙම. ඒතර ciao ciao කියන්නේ bye bye. Bye bye. අපි හැම කියන්නේ අන්න ඒ වෙනුවට අපිට use කරන්න පුළුවන් ciao ciao. මේකත් හරිම ක්‍රියේටිව්, හරිම කියුට් විදිහේ goodbye එකක්. goodbye කියනවා වගේම තමයි මේ ciao ciao කියන එක hi කියනවා වෙනකොටත් use කරන්න පුළුවන්. ඉතින් ඔක්ක ඔයාලා ඒ සිටුේෂන් එක අනුව මේ වර්ඩ් එක අහුනොත් හිතා ගන්න. කවුරු හරි කෙනෙක් හමුනොත් ciao ciao කිව්වොත් ඒ කියන්නේ hi කියන එක. ඔයාලා කතා බහ කරලා යන්න රෙඩි වෙලා කවුරු හරි ciao ciao කිව්වොත් ඒ කියන්නේ goodbye කියන එක. අපි example sentence එකක් බලමුකෝ. hi කියද්දී use කරන්න පුළුවන්. It's nice to see you. Ciao ciao. ඒ කියන්නේ wow දැකීම සතුටක්. hi කොහොමද? අන්න එහෙම. අපි goodbye කියනවා වෙනුවට use කරන්න පුළුවන් sentence එකක් බැලුවා. අපි බලමු දැන් goodbye කියන situation එකකට කොහොමද මේක දාන්නේ කියලා. I have to run to my manager's office. Ciao ciao. I have to run to my manager's office. Ciao ciao. ඒ කියන්නේ මට ඉක්මනට manager office එකට යන්න ඕන. Bye bye. අන්න එහෙම meaning එකක් තමයි මේ sentence එකේ ඔයාලට ගන්න පුළුවන් වෙන්නේ. හරි ඉතින් අද lesson එකෙන් මම බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ විදිහේ interesting ways ටිකක් තමයි ඔයාලට කියලා දෙන්න. ඒ කිව්වේ දැන් අපි හැමෝම goodbye, cheerio, bye bye ඔය වගේ එක එක විදිහේව කියනවනේ. හැබැයි ඔක්කොම නිකන් පරණ තාලේ වගේ. ඒ කියන්නේ traditional වෙල හැමෝම use කරනවා. ඉතින් ඔයාලට වෙනස් විදිහ අලුත් විදිහේ English දැනුම ඔයාලගේ use කරන්න ඕන නම් මෙන්න මේ විදි වලින් එකක් අවස්ථාව අනුව බලලා use කරන්න පුළුවන්. ඉතින් ඔයාගේ spoken English ඒක නිකන් interesting වෙනවා. ඒ කියන්නේ අහන් ඉන්න කෙනාට ආස හිතෙනවා. මෙයා ලස්සන words දන්නවා. මෙයා ලස්සන English words දාලා කතා කරනවා. අන්න ඒ විදිහේ කෙනෙක් වෙන්න ඕන නම් අනිවාර්යයෙන්ම මෙන්න මේ විදිහේ ලස්සන English words දාලා interesting විදිහට speak කරන්න. ඉතින් ඔයාලට තවත් අලුත් විදිහේ spoken English lessons, අලුත් English words ගොඩාරියක් මම ගේනවා ඉස්සරහ lessons වලදී. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා කරන්න ඕනේ channel එක subscribe කරලා තියාගන්න. අනිත් එක තමයි bell icon එක click කරලා තියාගන්න. මොකද මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් එතකොට ඔයාලට බලන්න පුළුවන් වෙනවා. නැත්නම් ඔයාලට සති ගාණක් ගිහිල්ලා මේක බලවම එහෙම වැඩක් නැහැ. ඒ දැනුම දීපු ගමන් ඒ පුළුවන් තරම් ඉක්මනට බලලා ඒක පාඩම් කරලා එහෙම නැත්නම් use කරලා ඔයාලා දැනුමට ඇඩ් කරගන්න. එතකොට තමයි ඔයාලට හොඳ fluent English speaker කෙනෙක් වෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් අදට පාඩම ඉවරයි. අලුත් lesson එකකින් හමු වෙමු. Hasta la vista friends.